රුපියල් 3000කින් 222,000ක් ප්‍රොෆිට් කරා කිව්වොත් ඔයාලට මේක හිතා ගන්න පුළුවන්ද? Oh my God! Wow! ඇත්තටම මේක මටත් විශ්වාස කරන්න බැරි වුණා. ඉතින් මේක කියන්නේ මම නෙමෙයි, මෙන්න මේ ලක්ෂාන්. ඔයාලට බලා ගන්න පුළුවන් මෙයා මට ස්ක්‍රීන්ෂොට් එක්කම එවලා තියෙනවා. මෙයා රුපියල් 3000කින්, හරිද, රුපියල් 3000කින් රුපියල් 222,000ක් ප්‍රොෆිට් කරා කියලා. රීචාර්ජ් කරාට පස්සේ 3000 කොහොම හරි මේ චිකන් රෝඩ් එකෙන් 10,000ට විතර අප් කරගත්තා. ඒකෙන් 80 ගානකට අප් කරා. අප් කරාට පස්සේ මේ ආය මේ ක්‍රෑෂ් එකට ගියා පැයක් දෙකක් ගිහිල්ලා. ඊට පස්සේ තමා මේ විඩ්‍රෝ කරේ බං. මං ඊයේ ගහලා එකයි ගානක් ගත්තා. 1.25. පේනවනේ මෙයා කියලා තියෙන්නේ ඔන්න ඕක තමයි. ඉතින් ඇත්තටම මේ තියෙන්නේ මම ගොඩ දාපු කට්ටිය. මේ එක්කෙනෙක් විතරයි, පොඩ්ඩක් ඉන්නකෝ මං අපේ ග්‍රූප් එකට ගිහිල්ලා අනිත් කට්ටියගේ විස්තරත් ඔයාලට පෙන්නන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මං අහලා තියෙනවා මේ දවස් කීයක ප්‍රොෆිට් එකද කියලා. ඊට පස්සේ එයා කියලා තියෙනවා ඊයේ උදේ එකේ ඉඳලා, ඒ කියන්නේ මේක දවසක් දවස් එකමාරක් විතර ඇතුළත තමා මේ ගාන මෙයා ප්‍රොෆිට් කරලා තියෙන්නේ. හරිද? ඉතින් මං මෙයාගෙන් වොයිස් එකකුත් ඊට පස්සේ ඉල්ලුවා කොහොමද ඔයා මේක කරේ පොඩ්ඩක් මට වොයිස් එකක් දාන්න අනිත් කට්ටියටත් කියලා දෙන්න කියලා. ඉතින් මේ තියෙන්නේ මම ඔයාලට උගන්නපු විදිහට වැඩ කළා ලක්ෂ ගාණක් හොයපු, රුපියල් 3000කින් ලක්ෂ ගාණක් හොයපු තවත් එක්කෙනෙක් විතරයි. ඉතින් වීඩියෝත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න මේක ගැන ඉස්සරහදී කතා කරනවා. මොකද්ද මේ වෙබ්සයිට් එක, කොහොමද වෙබ්සයිට් එකේ මුදල් earn කරන්නේ? ඒ වගේම මෙයා විතරක් නෙමෙයි, තව ගොඩක් දෙනෙක් මේක හරහා සාර්ථක වෙලා තියෙනවා. ඒ සාර්ථක වුණ කට්ටියගේ ප්‍රූෆ් ඔක්කොම මං ඔයාලට පෙන්නනවා. ඉතින් වීඩියෝත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. රුපියල් 3000කින් මෙයා ලක්ෂ දෙකක් earn කරලා තිනවා. ඔයාට ඊටත් වැඩිය earn කරගන්න පුළුවන්. මම අද මේ කතා කරන මෙතඩ් එකට වැඩ කරලා ඒක සාක්ෂිත් එක්කම අපි ඔයාලට කරලා පෙන්නනවා. වැඩි කතා කරන්න ඕනේ නැහැ. අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු මොකක්ද මේ කියලා. ඉතින් මේ තියෙන්නේ බොහොම පොඩි දෙනෙක්ගේ විස්තර විතරයි. ඒ කියන්නේ, මට එවපු අයගෙන් සමහරක් කට්ටියගේ ප්‍රූෆ් මං ග්‍රූප් එකට දාපුවා. මෙයාලා කොහොමද මේ අපි අද කතා කරන මෙතඩ් එකෙන් කොහොමද මේ මැච් එකක් ගහලා තියෙන්නේ කියන එක ගැන. හරිද? ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ තව එක්කෙනෙක්ගේ ප්‍රූෆ් එකක්. රුපියල් 2000න් පටන් ගෙන මේ විදිහට රුපියල් 3480ක් තියෙනවා. ඒ වගේම, මෙතන බලා ගන්න පුළුවන් මේ, හවස දාපු රුපියල් 5000 දැන් 7100ක් තියෙනවා. ඒ වගේම, මෙන්න ඔයාලට බලා ගන්න පුළුවන්, අද රුපියල් 2000ක් දැම්මා දැන් 3500ක් තියෙනවා. අද 1500ක් ප්‍රොෆිට් කරා කියලා තියෙනවා. ඒ වගේම ඔන්න තව එක්කෙනෙක් දාලා දෙනවා රුපියල් 800ක් දාලා 20000ක් ප්‍රොෆිට් කරා කියලා. ඒ වගේම ඔන්න, 500ක් දාලා 2800ක් තියෙනවා කියලා මෙයා මේ විදිහට කියලා දෙනවා. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් 2500ක් දාලා 3600ක් කරා. ඔන්න තව එක්කෙනෙක් දාලා දෙනවා, අයියා මගේ 5000 7000ට නැති වුණා. ඊට පස්සේ අයියාගේ වීඩියෝස් නිසා මම අය රුපියල් 5000 ආයෙත් හදාගත්තා කියලා. හරිද? ඉතින් කියනවා හැමෝම ගොඩ දානවා මේ, අපේ මේ වෙබ්සයිට් එකට වැඩ කරන්න එන. හරිද? අපේ වෙනම ස්ට්‍රැටජිස් තියෙනවා, අපේ වෙනම බුක්ස් තියෙනවා. ඔක්කොම ෆලෝ කරන්න පුළුවන් ඔයාලට ෆ්‍රී, සම්පූර්ණයෙන්ම ෆ්‍රී. මේ තියෙන මං කලින් පෙන්නපු එක රුපියල් ලක්ෂ දෙකයි ගාණක් හොයපු එක කරා. ඔයාලට බලා ගන්න පුළුවන්, රුපියල් අටසීයයි දැන් මේ, පෙරේදා දැන් රුපියල් 6150ක් තියෙනවා. ඔන්න හරි, මේ ඔයාලට බලා ගන්න පුළුවන් නේ ඇත්තම ප්‍රූෆ් මං මේ නමුත් එක්කම පෙන්නන්නේ, කිසිම ප්‍රශ්නයක් නෑ. ඔයාලා මට මැසේජ් එකක් දාන්න ටෙලිග්‍රෑම්, මම මෙයාලව කන්ටැක්ට් කරලා දෙන්නම් ඔයාලා ඩිරෙක්ට්. ඔයාලට මෙයාලත් එක්ක මැසේජ් කරලා මේක ඇත්තද නැත්තද කියලා මෙයාලගෙන්ම අහගන්න පුළුවන්. හරිද? ඔන්න ඔයාලා බලා ගන්න පුළුවන් මම රුපියල් 3000ක් දාලා 8000ක් කරා. ඔන්න අටසීයෙන් රුපියල් 2000ක් කෙව්වා. ඔන්න ඔය විදිහට මෙතන තියෙන්නේ බොහොම ටිකයි. හරිද? ඔයාලා ග්‍රූප් එකට ජොයින් වුණොත් බලා ගන්න පුළුවන් ගොඩක් ඒවා තියෙනවා. හරිද? මේකේ ගොඩක් ඒවා තියෙනවා. ග්‍රූප් එකට ජොයින් වෙලා බලා ගන්න පුළුවන් ඔයාලට කොහොමද කට්ටිය earn කරලා තියෙන්නේ කියලා. හරි. කොහොමද මේ කට්ටිය ඇත්තටම earn කරන්නේ? හරිද? ඉතින්, මේක අපි කරන්නේ වෙබ්සයිට් එකක් කරා. මේක අපි කරන්නේ වෙබ්සයිට් එකක් කරා. මේ වෙබ්සයිට් එක දැන්ට ඇවිල්ලා අවුරුදු දෙකකට වැඩි ප්‍රමාණයක් වෙනවා. මාත් මේ වෙබ්සයිට් එකේ වැඩ කරන්න පටන් ගෙන අවුරුද්දකට වැඩි කාලයක් වෙනවා. මම මේ වෙබ්සයිට් එකෙන් earn කරපු අය පේමන්ට් ප්‍රූෆ් ටිකකුත් ඔයාලට පෙන්නලා ඉන්නම් මේ වීඩියෝ ඒක ඒ ටිකත් අනිවාර්යයෙන්ම බලන්න ඕන ඔයාලා. මොකද මේ වෙබ්සයිට් එක ඇත්තටම සුපිරි වෙබ්සයිට් එකක්. අර මාසෙන් දෙකෙන් ස්කෑම් වෙලා යන වෙබ්සයිට් එකක් නෙමෙයි මේක. ඔයාලට කිසිම බයක් නැතුව ඔයාලට මේක වැඩ කරගෙන යන්න පුළුවන්. ඒ වගේම කියන්න ඕනේ මේකෙන් ඔයා හොයන සල්ලි කෙලින්ම ඔයාගේ ඕනිම බැංකුවකට ගන්න පුළුවන්. ඕනිම බැංකුවකට කෙලින්ම ඕනිම බැංකුවකට ගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හරිද? ඔයාට Binance හදාගෙන ක්‍රිප්ටෝ වොලට් හදාගෙන කිසිම දෙයක් කර කර ඉන්න දෙයක් නෑ. ඔයා හොයන සල්ලි කෙලින්ම ඔයාගේ ඕනම බැංකුවකට ගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ.. ඒවා කරන විදිය A to Z ඔයාලව ගයිඩ් කරනවා. කිසිම දෙයකට බය වෙන්න එපා. ඔයාලටත් මේ වගේම මීට වඩා වැඩි ඉන්කම් එකකට අනිවාර්යයෙන්ම යන්න පුළුවන්. මේ වෙද්දි අපිත් එක්ක ගොඩක් කට්ටිය එකතු වෙලා වැඩ කරගෙන යනවා. ඒ කට්ටිය ඔක්කොම මේ වෙද්දි ගොඩ දාලායි තියෙන්නේ. හරිද? කිසිම දෙයකට බය වෙන්න දෙයක් නෑ. හැමෝම ගයිඩ් කරනවා. හරි, පොඩ්ඩක් බලමු මම මේ වෙබ්සයිට් එකෙන් කොච්චර ගාණක් හොයලා තියෙනවද කියන එක ගැන. ළමයි මේ තියෙන්නේ ට්‍රාන්සැක්ෂන් හිස්ටරි එක. මං අද ඔයාලට ලයිව් මේක රුපියල් 50,000ක විතර ලයිව් විත්ඩ්‍රෝ එකකුත් දාලා පෙන්නනවා. ඒක හින්දා ලයිව් විත්ඩ්‍රෝ එකත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එකෙම. මේ තියෙන මම මීට කලින් මේ වෙබ්සයිට් එකෙන් ගත්ත විත්ඩ්‍රෝල්ස් ඔයාලට බලා ගන්න පුළුවන්. මේ ඔක්කොම බැලුවොත් එහෙම මෙතන රුපියල් ලක්ෂ දෙකකටත් වැඩි ප්‍රමාණයක් විත්ඩ්‍රෝල් ප්‍රූෆ් තියෙනවා. ඉතින් ළමයි මේ තියෙන මම මේ වෙබ්සයිට් එකෙන් ගත්ත කිව්ව විත්ඩ්‍රෝල් ප්‍රූෆ් අද මම රුපියල් 50,000ක් විතර ලයිව්ත් ඔයාලට විත්ඩ්‍රෝ එකක් දාලා පෙන්නනවා. ඒක හින්දා කිසිම දෙයකට බය වෙන්න දෙයක් නෑ. හරිද? ඉතින් මේ තියෙන්නේ ඔක්කොම මේ වෙබ්සයිට් එකෙන් මං ගත්ත කිව්ව විත්ඩ්‍රෝල් ප්‍රූෆ්. මෙතන ඇත්තටම තියෙනවා රුපියල් ලක්ෂ දෙකකට ආසන්න මුදල් ප්‍රමාණයක්. හරිද? ඔයාලට එකින් එක බැලුවොත් ඒක බලා ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම සුපිරි වෙබ්සයිට් එක සුපිරි පට්ට මැච් එකක් ගහන්න පුළුවන් ඔයාලට. හරිද? ඉතින් මම මේ ඔක්කොම ඔයාලට කියලා දෙනවා A to Z. ඒක හින්දා කලබල වෙන්න එපා, වීඩියෝ එක ස්කිප් නොකර ඔක්කොම බලන්න. හරිද? ලයිව් විත්ඩ්‍රෝ එකත් ඔයාලට වීඩියෝ එකට යන්න කලින් දැන් මං දාලා පෙන්නනවා. ඒ වගේම කියන්න ඕනේ මං ෆයිනෑන්ෂල් ඇඩ්වයිසර් කෙනෙක් නෙමෙයි. මේවා ඔක්කොම මගේ පර්සනල් එක්ස්පීරියන්ස් විතරයි. මම වැඩ කළා, මම මුදල් අර්න් කළා. ඒ අර්න් කරපු විදිහ තමයි ඔයාලට පෙන්නන්නේ. ඒ වගේම මම වැඩ කළා, මම මුදල් අර්න් කළා, කට්ටියවත් ගොඩ දාලා ඒ ප්‍රූෆුත් එක්කම තමයි මේ වීඩියෝ එක අරගෙන ඇවිල්ලා තියෙන්නේ. අනිවාර්යයෙන්ම මේ ෆීල්ඩ් එකට එන හැමෝම ගොඩ දානවා. හරිද? ඒක ඉතින් මම කරලා පෙන්නලා තියෙන හින්දා තමයි ඔයාලට ඔක්කොම මම මේ විදිහටම කිව්වේ. හරි. මං දැන් මේකේ ලයිව් විත්ඩ්‍රෝ එකක් දාලා පෙන්නන්න තමයි යන්නේ. මං දැන් මෙතන විත්ඩ්‍රෝල් කියන සෙක්ෂන් එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මං කිව්වේ බොරුවක් නෙමේ. ඔයාට ඔයාගේ තියෙන ඕනම බැංක් ඇකවුන්ට් එකකට මේකෙන් විත්ඩ්‍රෝ එක දාගන්න පුළුවන්, කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නෑ. හරිද? මං මෙතනදී විත්ඩ්‍රෝ එක දාන්න යන්නේ මගේ Binance account එකට. මගේ Binance account එකට තමයි මං මෙතනදී විත්ඩ්‍රෝ එක දාන්න යන්නේ. මං මෙතන පල්ලෙහාටම ගිහිල්ලා මෙතන Tron TRC20 කියන එකට යනවා. මෙතන ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන්. මං මෙතන මේ කන්ෆර්ම් කරගන්නවා. ඊට පස්සේ ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් මිනිමම් රුපියල් 15,000 ඉඳන් අපිට මේකේ විත්ඩ්‍රෝ කරගන්න පුළුවන්. මං දැන් මෙතන රුපියල් 49,000ක් තමයි විත්ඩ්‍රෝ කරන්න යන්නේ. ඒ කියන්නේ ඩොලර්ස් 154ක්. හරිද? ඊට පස්සේ මම වොලට් ඇඩ්‍රස් එක මෙතනින් පේස්ට් කරගන්නවා. හරි. ඊට පස්සේ මම මේක කන්ෆර්ම් කරගන්නවා. ඉතින් ඊට පස්සේ Google Authenticator app එකේ කෝඩ් එක අපිට මෙතන දෙන්න ඕනේ. මං ඒකත් මේ විදිහට අරන් ඇවිල්ලා ඒකත් දෙන්නම්. හරි. මං ඒකත් මේ විදිහට දීලා මේ කන්ෆර්ම් කරගත්තා. ඔයාලට බලා ගන්න පුළුවන් request created successfully කියලා මෙන්න මේ විදිහට වැටුණා. හරි. ඉතින් උඩට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් විත්ඩ්‍රෝල් එක මේ විදිහට ඇප්‍රූව් වෙලා තියෙනවා රුපියල් 49,000ක්. ඉතින් මේක මගේ Binance account එකට ආපු ගමන්ම මං පැත්තකින් ස්ක්‍රීන්ෂොට් එක දාන්නම්. මේක එන්න මහ ලොකු වෙලාවක් යන්නේ නෑ, විනාඩි පහක් දහයක් උපරිම යාවි. හරි, මේ වෙබ්සයිට් එකේ වැඩ කරන්න කලින් ඔයාලා කරන්න ඕන දෙයක් තියෙනවා. හරිද? හොඳට අහගෙන ඉන්න. ඉස්සෙල්ලාම ඔයාලා අපේ Telegram group එකට join වෙන්න ඕනේ. Telegram group එකේ link එක පල්ලෙහා description එකේ සහ comment section එකේ මම දාලා තියෙනවා. ඒ link එක use කරලා ඔයාලට පුළුවන් අපේ Telegram group එකට එන්න. මේක තමයි අපේ Telegram group එක. ඔයාලට ආවට පස්සේ බලා ගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම Telegram group එකට join වෙන්න ඕනේ. ඒකට තමයි මම මේ site එකේ update, site එකේ register වෙන link, ඒ වගේම දෙන bonus අනම් මනම් ඔක්කොම දාලා තියෙන්නේ අපේ Telegram group එකේ. ඒ හින්දා අනිවාර්යයෙන්ම ඉස්සල්ලාම කරන්න ඕනේ දේ තමයි ඔයා Telegram group එකට join වෙන එක. හරිද? Telegram group එකට join වුණාට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහේ වීඩියෝස් දෙකක් තියෙනවා. මෙහෙම පළමු වීඩියෝව, ඒ වගේම දෙවනි වීඩියෝව කියලා වීඩියෝස් දෙකක් තියෙනවා. ඔන්න ඔය වීඩියෝ දෙක පිළිවෙලට ඔයා බලන්න ඕනේ. හරිද? මේ වීඩියෝ දෙකේ තියෙනවා ඔයා කොහොමද හරියටම ඇකවුන්ට් එක හදාගන්නේ, ඒ වගේම කොහොමද වැඩ කරන්නේ. මේ වීඩියෝස් දෙකේ මම කියලා තියෙනවා මේකෙන් අපි earn කරන්නේ ගේම්ස් ප්ලේ කරලා. හරිද? මේකෙන් අපි earn කරන්නේ ගේම්ස් ප්ලේ කරලා. අන්න ඒ ගේම්ස් අපි මොන ගේම්ස්ද තෝරගන්නේ? ගේම්ස් දෙකක් විතරයි අපි තෝරගන්නේ. අන්න ඒ ගේම්ස් දෙක මොකක්ද? ඒ ගේම්ස් දෙකට අදාළ ස්ට්‍රැටජිස් මොනවද? මම ප්ලේ කරන විදිහ පවා ලයිව් A to Z මේ වීඩියෝස් දෙකේ ඔයාලට පෙන්ලා තියෙනවා. එකක් විනාඩි 20ක් වෙනවා, එකක් විනාඩි 13ක් වෙනවා. හරිද? මේ දෙක අනිවාර්යයෙන්ම ඔයා බලන්න ඕනේ A to Z. එතකොට විතරයි ඔයාට සුපිරි ප්‍රොෆිට් එකක් මේකෙන් ගන්න පුළුවන් වෙන්නේ. හරිද? මේ වීඩියෝ දෙක නම් ස්කිප් කරගන්නම එපා. අනිවාර්යෙන් ඔයා මේ වීඩියෝ දෙක බලන්නම ඕනේ. හරිද? මේ වීඩියෝ දෙක අනිවාර්යයෙන්ම බලන්න. ඔයා නොබැලුවොත් ඔයාට ලොකු වටින දෙයක් මිස් වෙනවා. හරිද? ජීවිතේ වටින දෙයක් මිස් වෙයි. මොකද ඔයාටත් මං අර කලින් පෙන්නුවා කට්ටිය වගේ මුදල් අර්න් කරන්න කැමති නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝස් දෙකම ඔයාට බලන්න වෙනවා. හරිද? ග්‍රූප් එකට ජොයින් වුණා, මේ වීඩියෝස් දෙක බැලුවා. හරිද? මේ වීඩියෝස් දෙක අනිවාර්යයෙන්ම බලන්න. මේ උඩ වීඩියෝ එක සහ යට වීඩියෝ එක අනිවාර්යයෙන්ම බලන්න. හරිද? මේ වීඩියෝස් දෙක බලලා ඔයාට පුළුවන් ඇකවුන්ට් එකක් හදාගෙන මේකේ වැඩ කරන්නේ කොහොමද කියලා සම්පූර්ණ අයිඩියා එක ගන්න. YouTube එකේ මේක ගැන දාන්න නැති වෙන්න හේතුව තමයි YouTube එකේ දැන් කමියුනිටි ගයිඩ්ලයින්ස් ගොඩක් වැඩි. ඒක හින්දා, වීඩියෝ එක අයින් වෙන්න පුළුවන් සම්භාවිතාවය ගොඩක් වැඩි. ඒක හින්දා තමයි මං Telegram group එකට join වෙන්න කියන්නේ. ඒ වගේම මේ වීඩියෝස් එකත් ඔයා අනිවාර්යයෙන්ම බලන්න ඕනේ. හරිද? මගේ Telegram username එක පල්ලෙහා දාලා තියෙනවා. මොනවා හරි ප්‍රශ්නයක් තිබ්බොත් මටත් මැසේජ් එකක් දාන්න. ඉතින්, විශ්වාසයෙන් කියන්නේ ඔයාට මේකෙන් පට්ට ලොකු ගේමක් ගහගන්න පුළුවන්. මං මේ හදලා තියෙන ස්ට්‍රැටජිස්, ඒ වගේම ඉදිරියට දෙන්න බලාපොරොත්තු වෙන ස්ට්‍රැටජිස්, ඔයාට දැන් අයිඩියා එකක් නැතුවද මොකද්ද මේ ස්ට්‍රැටජිස් කියන්නේ කියලා. ඒක හින්දා තමයි කිව්වේ මේ වීඩියෝස් ටික අනිවාර්යෙන් ග්‍රූප් එකට ජොයින් වෙලා බලන්න කියලා. හරිද? මේ ස්ට්‍රැටජිස් ඔයාට සල්ලි වලටවත් කොහෙවත් ගන්න විදිහක් නන් නැහැ. හරිද? රුපියල් 20-30 දහකටවත් මේ ස්ට්‍රැටජිස් ඔයාට ගන්න වෙන්නේ නැහැ. මේක ඔයාට නොමිලේ හම්බෙන මැණිකක් වගේ දෙයක්. අනිවාර්යෙන් ඒක හින්දා ග්‍රූප් එකට ජොයින් වෙලා මේ වීඩියෝස් ටික බලලා වැඩේ පටන් ගන්න. මේවා කවුරුත් නිකන් කියලා දෙන්නේ නැහැ. මම මේක ඔයාලා නිකන් කියලා දීලා මේ විදිහට ගොඩ දැම්මට. හරිද? මේ විදිහ ගොඩක් දෙනෙක් ඇත්තටම පට්ට ප්‍රොෆිට් එකක් ගන්නවා මේ මෙතඩ් එකෙන්. හරිද? ඔයාලටත් මං ඒවා දැන් පෙන්නුවා. ඉතින් සුපිරි ඇත්තටම ලොකු මැච් එකක් ගහනවා කට්ටිය. ඉතින් ඔයාලටත් මේ විදිහටම සුපිරි ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. ඔයාලට කරන්න තියෙන්නේ Telegram group එකට join වෙන්න, මේ වීඩියෝස් එක A to Z බලන්න, ඔක්කොම බලන්න, මැදින් කොහෙවත් මිස් කරගන්න එපා. මොන හරි ප්‍රශ්නයක් තියෙනවා මට මැසේජ් එකක් දාන්න. හැමෝටම හෙල්ප් කරනවා. හරිද? මොන හරි ඩිපොසිට් ප්‍රශ්න, විත්ඩ්‍රෝල් ප්‍රශ්න මොන හරි තිබ්බොත් අනිවාර්යෙන් හැමෝටම හෙල්ප් කරනවා. කිසි දෙයකට බය වෙන්න දෙයක් නැහැ. වැඩේ පටන් ගන්න තියෙන්නේ ඔයාලා මට ඉන්බොක්ස් මැසේජ් එකක් දාන්න මොන හරි ප්‍රශ්නයක් ආවොත්. හරිද? ඔයාලව 100%ක් ගොඩ දාලා දෙනවා. හරිද? ඉතින්, ඔය විදිහට තමයි වැඩේ වෙන්නේ. මං හිතනවා ඔයාලට මං කියපු දේ සම්පූර්ණයෙන් පැහැදිලි වෙන්න ඇති කියලා. YouTube එකේ දාන්න නැති හේතුවත් ඔයාලට පැහැදිලි වෙන්න ඇති කියලා හිතනවා. Telegram group එකට join වෙලා ඔයාලට ඕන ප්‍රශ්නයක්, මාත් එක්ක ඉන්බොක්ස් මැසේජ් එකක් දාලා කතා කරගන්න පුළුවන්. හරිද? ඉතින් මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඇකවුන්ට් එක හදාගන්න බැරි මොන හරි එහෙම මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ ඔක්කොටම සොලියුෂන්ස් මං ඔයාලට කියලා දෙනවා. හරිද? ඉතින් වීඩියෝස් එක බලන්න, වීඩියෝස් එකේ අනිත් හැම ප්‍රශ්නයකටම ඔයාලගේ උත්තර තියෙනවා. හරිද? ඉතින් ඔච්චරයි වීඩියෝ එකෙන් කතා කරන්න හිටියේ. හැමෝටම සුබ දවසක්, හැමෝටම ජය වේවා. අපි තවත් අලුත් වීඩියෝ එකකින් ඉදිරියේදී හම්බ වෙමු.